සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් අදත් ආව අලුත් වීඩියෝ එකකින් මම. ඉතින් අද මම රිපෙයාර් කරන්න යන්නේ ෆ්ලෑෂ් ටැග් එක. ඉතින් ෆ්ලෑෂ් ටැග් දෙකක් තියෙනවා මන් ළඟ. ඉතින් එකක් ඔට් 50 අනිත් එක ඔට් 100. ඉතින් මේ දෙකම වැඩ නැහැ. ඉතින් බලමු මේක කොහොමද මම හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා අදම මගේ වීඩියෝ එක බලනවා නම් මගේ කලින් වීඩියෝ ගොඩක් දාලා තියෙනවා. ඉතින් ගිහිල්ලා බලන්න. සෝලා එතකොට ඉලෙක්ට්‍රිකල් ඉලෙක්ට්‍රොනික් පැත්ත හැමදේම ගැන මම දාලා තියෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝට යමු. මුලින්ම මම අපි පොඩි එකකින් පටන් ගමු. ඉතින් මුලින් පොඩි එක අපි හදාගන්න. ඉතින් මම මේක පොඩ්ඩක් දැන් ටයිම් කරගන්න. මේක තමයි අපි දැන් මුලින්ම හදාගන්න යන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔකට මොනවම හරි හම්බුණා. ඉතින් මම හැමදාම කියනා වගේ මුලින්ම සබ්ටයිටල් දෙන්න. ඉතින් මම මෙහෙම සබ්ටයිටල් දෙන්න අම්ම ගන්නවා. ඉතින් පරිස්සමට කරන්න මේ වගේ දේවල්. මම ටෙස්ට් කරන්න තමයි මෙහෙම පෙන්නන්නේ. ඉතින් බලමු දැන් මේක මොකක්ද මේ ප්‍රශ්නේ. පත් වෙනවද පත් වෙන්නේ නැද්ද කියලා අපි හරියට දන්නේ නැහැ. මම පව දෙනවා. රයිට්. මට පේනවා මේක පොඩ ලාවට පත් වෙනවා. ඉතින් ගොඩක් දීප්තියෙන් දැල්ලෙන්නේ නැහැ. ලාවට තමයි පත් වෙන්නේ මේ කැමරාවට පේන විදිහ. ඉතින් බලමු මේකේ මොකද්ද ප්‍රශ්නේ කියලා. ඉතින් මේක චිප් එකේ ඔය පේනවා ගැහෙනවා පොඩ්ඩක්. ඉතින් මේක චිප් එකේ වෙන්නත් පුළුවන්. නැත්නම් මේක ඩ්‍රයිව් කරන ඩ්‍රයිවරේ අවුලක් වෙන්නත් පුළුවන්. ඉතින් අපි මුලින්ම සප්ලයි ඔෆ් කරගමු. සප්ලයි ඔෆ් කරගත්තා. මම දැන් මේක පවර් ඉවත් කරගන්නවා. අපි මුලින් මේක ගලව ගමු. ඔන්න මං ගලව ගත්තා. මම දැන් මේකට පවර් දෙන්න හදන්නේ. ඉතින් මම ආයි පවර් එක ඉන් කරගන්නවා. හරි ඔන්න මං ආයෙත් ඔන් කරගන්නවා. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් ලාවට පත් වෙනවා. ඉතින් මම මල්ටිමීටර් එක ගන්නවා දැන්. මල්ටිමීටර් අරගෙන DC රේන්ජ් එකේ දාලා මෙතන වෝල්ටේජ් එක බලන්න. LED චිප් එකේ එන වෝල්ටේජ් එක. ඉතින් ඔයාලට පේනවා වෝල්ටේජ් එක 54යි වෝල්ටේජ් 54ක් එනවා. හරි ඉතින් මේක කලින් මට වෙන්නේ රිපෙයාර් කරපු එක. මම පවර් එක ඔෆ් කරගන්නවා. මොකද මේකේ වොට් 100කට ගහලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙතන වොට් 50 එන්න ඕන. ඔව් මේක කලින් රිපෙයාර් කරපු එක. ඉතින් මෙතන තිච්ච එක දැන් මේකේ ගැලිවිලා තිබ්බේ මෙහෙම තිබ්බේ. ඉතින් අනිවාර්යයෙන් මේක රිපෙයාර් කරපු එක. ඉතින් ප්‍රශ්නයක් නැහැ වොට් 100 වුණත් වැඩ කරනවා. වොට් ගානේ නැහැ මේ චිප් එකෙන් තමයි බලන්න ඕන. ඉතින් මේකේ මේ වෝල්ටේජ් එක එනවා කියන්නේ අනිවාර්යෙන් චිප් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට මේකේ මේ චිප් එකට අදාළ වෝල්ටේජ් එක විතරයි මෙයා ගන්නෙ. මේකේ මේ ඩ්‍රයිවර්ස් වල තියෙන විශේෂත්වය. ඉතින් අපි කොච්චර වෝල්ටේජ් එක දුන්නා වැඩක් නැහැ. මේ අදාළ චිප් එකට අදාළ වෝල්ටේජ් විතරයි ගන්නෙ. වැඩි වුණා කියලා පිච්චෙන්නේ නැහැ චිප් එක. මේ ඩ්‍රයිවර් එකෙන් එක ඒ වෝල්ටේජ් එක අදාළ වෝල්ටේජ් එක දෙන එකයි කරන්නේ. ඉතින් අපි අන්තිම චිප් එකක් දාගමු. ඉතින් මම මේක දැන් ගලව ගන්නවා. Don't let somebody take your time and your worth. Just focus on yourself first. Don't let somebody take your time and your worth. Just focus on yourself first. Don't let somebody take your time and your worth.
හදිසියේ මෙතෙන්ට වෝල්ටේජ් එක එන්නේ නැත්නම් ඉතින් අනිවාර්යෙන් ඩ්‍රයිවර් එක තමයි අවුල තියෙන්නේ. ඉතින් මෙතෙන්ට වෝල්ටේජ් ආව හින්දා තමයි මම කියන්නේ චිප් එකේ දැනෙන ප්‍රශ්නේ කියලා. හදිසියවත් ආවේ නැත්නම් වෝල්ටේජ් එක කිසිම වෝල්ටේජ් වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් ඩ්‍රයිවර් එක මාරු කරගන්න. මේ ටික තියාගන්න අපිට මේක ඕන වෙනවා. ඉතින් අර අලුතෙන් කම්පවුන්ඩ් එකතු ගන්න මේක දාන්නේ මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා. මේ චිප් එකයි මේ ප්ලේට් එක අතර හොඳ කනෙක්ෂන් එකක් තියාගන්න තමයි කියන්නේ හොඳ මේ හීට් එක මෙයා හොඳ උරා ගන්න තමයි මේ ලේයර් එක දාන්නේ. ඉතින් හීට් සින්ක් කම්පවුන්ඩ් කියලා කියන්නේ. ඉතින් මල්ලක අලුත් ඒවා නැහැ. ඉතින් මේ පරණ ටික නම් යූස් කරන්න ඕනේ. ඉතින් ඒ ටික අරන් තියාගන්න. ඉතින් මම මෙන් චිප් එකක් මල්ලක දැනට නෑ. ඉතින් මේක මම බලලා හොයාගෙන එන්න. රයිට් ඔන්න මට අලුත් යන්න හම්බුන්නේ නැහැ. ඉතින් පරණ එකක් හම්බුනේ. ඉතින් මේ වගේ ගොඩක් තිබ්බ මල්ලන් ගලවපුවා. ඉතින් එකක් ගත්තා. ඉතින් මේ තියෙන්නේ පරණ එක. මේක මම අයින් කරනවා. ඉතින් මේක තමයි අපි දාගන්න යන්නේ. ඉතින් මම කිව්වනේ මේ ටික මම යූස් කරනවා කියලා මේ කම්පවුන්ඩ් එක. ඉතින් ඔයාලා තින චුට්ටක් ගන්න. තින චුට්ටක් අරගෙන මෙතන පොඩ්ඩක් හදාගන්න. ඉතින් තින වලට මේවා පොඩ්ඩක් දිය වෙනවා. හරි ඉතින් දී කරගත්තා. ඉතින් මේක මෙහෙම රීප්ලේස් කරගන්න. ඉතින් ඔන්න ඔහමයි අපේ වැඩේ කරගන්නේ. ඉතින් මම දැන් එන ටික දාගන්නවා. ඔයාලා ඉක්මනට එන ටික දාගන්න. මොකද තිනර එක වෙලුණාට පස්සේ ආයේ මේ කම්පවුන්ඩ් එක ගල් වෙනවා. ඊට කලින් පොඩ්ඩක් දාලා පොඩ්ඩක් තද කරගන්න. ඉතින් ඔයාලා කම්පවුන්ඩ් නැත්තම් විතර මේ ක්‍රමය ෆලෝ කරන්න. ඉතින් තියෙනවා නම් අලුතෙන්ම දාගන්න නම් ගොඩක් හොඳයි. ඉතින් මම ළඟ නැති හින්දා තමයි මම මෙහෙම කරන්නේ. දැක්කා. ඉතින් අපි තද කරද්දි මේ වටේට ආවා. ඉතින් හොඳට සීල් වුණා කියලා හිතනවා. ඉතින් වැඩි ටික අයින් කරගන්න. ඉතින් මේ වටේ පොඩ හොඳට ක්ලීන් කරගන්න. රයිට්. ඉතින් දැන් මම සෝල්ඩින් කරගන්න යන්නේ. දැන් මම මේකට පවර් එක දීලා බලන්න හදන්නේ. ඉතින් කලින් වගේම පවර් එක මම උන්න ගන්නවා.
පවර් එක අමුණ ගත්තා. දැන් මම පවර් එක ඔන් කරනවා. හරි ඔයගොල්ලෝ පේනවා මේ කැමරාවට අඳුර ගන්නත් බෑ. ඉතින් රිපෙයාර් එක සාර්ථකයි. ඉතින් මෙතනින් මම අයින් කරපු LED chip එක. ඉතින් හරි ඉතින් ඔන්නෝම අපි වීඩියෝ ෆ්ලෑෂ් ලයිට් එක හදාගත්තේ. මම ඔෆ් කරගත්තා දැන්. මම මේක ඇසෙම්බල් කරගෙන වීඩියෝ එකෙන් එන්නම්. හරි ඔන්න මම තිබ්බ විදිහටම ඉතින් ෆ්ලෑෂ් ලයිට් එක ෆ්ලෑෂර් එක ඉතින් හදාගත්තා. ඔන්න මම ආයෙ පවර් ඔන් කරලා පෙන්නන්නම්. ඉතින් ඔන්න කොහොමයි ඉතින් රිපෙයාර් එක සාර්ථකයි. ඉතින් මම ඔෆ් කරගන්නවා. ඉතින් අපි කරේ මේ චිප් එක මාරු කරපු විතරයි. ඉතින් ඔයගොල්ලෝ බලන්න. ඉතින් මුලින්ම බලන්න චිප් මේ දෙපැත්තට වෝල්ටේජ් එක එනවද මල්ටිමීටරේ තියලා DC රේන්ජ් එකට දාලා. ඉතින් වෝල්ටේජ් එක එනවා නම් අනිවාර්යෙන් චිප් එකේ දැන් ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් වෝල්ටේජ් එක එන්නේ නැත්නම් අනිවාර්යෙන් ඩ්‍රයිවර් එක දාන්න. ඉතින් මම ඔකට ඩ්‍රයිවර් එක පෙන්නන්නම් තව. ඉතින් මේ වගේ ඩ්‍රයිවර් එකක්. ඉතින් රිපෙයාර් එක කරගත්තේ එහෙමයි. ඉතින් අනිත් ෆ්ලෑෂ් එක ගලවලා මම ඔකට පෙන්නන්නම්. ඒක මම වෙන වීඩියෝ එකකින් ගේන්නම්. මොකද මේක මේ වීඩියෝ එක එකතු කරොත් ගොඩක් දික් වෙන හින්දා. ඉතින් ඒක මම part 2 විදිහට ගේන්නම්. ඉතින් ඔන්න ඔහම අපි රිපෙයාර් එක අද කරගත්තේ. මම හිතනවා අදත් ඔයාලා මොන හරි දෙයක් මගේ ඉගෙන ගන්න නැති කියලා. ඉතින් මම කරපු පිළිවෙල බලා ගන්න. ඉතින් අර මුලින්ද කිව්වා වගේ මේකේ එක ජාතියක් එනවා මෙහෙම ගලවන්න බෑ. ඉතින් සීල් ටයිප් වෙන්නේ. අනිවාර්යෙන් පේපර් කාරයෙන් පොඩ්ඩක් කපාගෙන වීදුරු අයින් කරලා අන්තිමට ආයි ෆික්ස් කරද්දි සිලිකම් ගම් වලින් දාලා සීල් කරගන්න අනිවාර්යයෙන්ම. මොකද එතකොට වතුර යන්න පුළුවන්. ඉතින් කොහොමයි රිපෙයාර් එක අපි සාර්ථක කරගත්තේ. එහෙනම් අදට මම ගිහිල්ලා එන්න. ඊළඟ මේක part 2 එකෙන් මේක අනිත් ලයිට් එක ගලවන ඉඳි මම කියලා දෙන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.